මේ මල්ලි මොනරාගල කිව්වා නේද? මේ මට එහෙන් ගෙයක් හොයාගන්න බැරිද මල්ලි? මේ ඉඳලා එපා වෙලා මල්ලි. මේ පේන්නේ මේ වාහන යන මේ කන්ටේනර් යන මේ දෙක ඉන්න බෑ මල්ලි මෙහෙ. මට මල්ලි එහෙන් ගෙයක් හොයලා දෙනවකෝ. තියෙන්නේ. මේ පැත්ත මාර පැත්ත සුපිරි අවුලක් නෑ. මං හොඳ සුපිරි ගෙයක් සුපිරි ඉන්න පුළුවන් පදිංචි වෙලා ඉන්න සුපිරි ගෙයක් මං මේ අඩුවට හොයලා දෙන්න බලන්න. ඔයාට කියන්න අපේ දැන් අපේ ගේ තියෙනවනේ. අපේ ගෙදරින් රෑ 2:30යි රෑ කියන්නේ මහා පාන්දර වගේ. පාන්දර 2:30යි හරියට උදේ 6 වෙද්දි ප්ලේන් යනවා. ප්ලේන් යනවා. හයිවේ එක ඔන්න මෙන්න. ආයේ හිටපු ගමන් නැවක් දෙකකුත් යනවා. මේ ඔය හිටපු ගමන් ඔය බස් එකක් එහෙම යනවා. අවුලක් නෑ. කෝච්චිත් යනවා. පට්ට ප්ලේස් එක සේරම සැප පහසු තියෙනවා. ප්ලේන් හිටන් යනවා. මේ සුපිරි මේ කෝටියක් දෙයක් දීලා ගද්දි කෝටි දෙකද ගෙවල් දෙක තුනක් එහෙන් ගන්න පුළුවන්. මං සුපිරියක් හොයලා දෙන්න. මොකද්ද කිව්වේ? ප්ලේන් කොහෙද ඔයි එහෙ? ප්ලේන් නෑ එහෙ. ඔය කොළඹින් පටන් ගන්න සේරම ප්ලේන් යන්නේ මගේ ගෙට උඩින්. ඔය ප්ලේන් සද්දෙට තමයි මමත් ඇහැරෙන්නේ. නැත්තම් මම තාම පුදි. ඈ?